සුබලුත් අවුරුද්දක් වේවා යාළුවෝ හැමෝටම. ඉතින් යාළුවනේ කොහොමද ඔයාලට? අද අපි කතා කරන්න යන්නේ කන්ටැක්ට් එකක් කොහොමද Arduino board එකක් කරහා control කරගන්න විදිහ තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද කන්ටැක්ට් එකක් Arduino board එකෙන් control කරගන්න විදිහ. එහෙනම් යාළුවනේ අද අපි කරන්න යන්නේ Arduino board එකක් යොදාගෙන කන්ටැක්ට් එකක් පාලනය කරගන්න විදිහ තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. වැඩි කතා නැතුව අපි බලමු මේකට මොනවද ඕන කරන උපකරණ ටික මොනවද කියලා. මුලින්ම අපිට ඕන වෙනවා Arduino board එකක් ඕන වෙනවා. ඊට පස්සේ relay එකක් ඕන වෙනවා, contactor එකක් ඕන වෙනවා. relay සහ contactors ගැන වෙන වෙනම මම වීඩියෝ කරලා තිනවා. මේ පිළිබඳව අවබෝධයක් නැත්නම් ඔයාලට මේ වීඩියෝ බලන්න පුළුවන්. මම උඩින් කාඩ් එකක් දාලා තියන්නම්. අපිට අලුත් සමාජිකයෙක් එකතු වෙලා තියෙන Arduino board එක. මේක ඇවිල්ලා මෙන්න මේ විදිහේ prototype board එකක් තමයි මේක ඇවිල්ලා. මේ IC එක අපිට PC එක ආධාරයෙන් හෝ ෆෝන් එකක් ආධාරයෙන් මේව ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන් විදිහට ලේසියෙන් ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් විදිහට තමයි මේ බෝඩ් එක නිෂ්පාදනය කරලා තින්නේ. මම මේක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. හැමෝම වගේ Arduino ගැන දන්න නිසා අපිට මෙන්න මේ වගේ IC එකක් තමයි බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා contactors ගැන සහ relay ගැන වීඩියෝ එක මම වැඩි කලින් දාලා තියෙනවා. contactors සහ relays ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ වීඩියෝ දෙකෙන් relay සහ contactors ගැන සම්පූර්ණයෙන්ම දැනගන්න. මම ඒවට කාඩ් උඩින් දාලා තියන්නම්. හරියනම් යාළුවනේ අපි යමු සිමියුලේෂන් එකට. කොහොමද මේකේ වයරින් ඩයග්‍රෑම් එක අපි කොහොමද කරන්න කියලා වෙලා බලමු මුලින්ම. යාළුවනේ අද සිමියුලේෂන් එක මම කරන්න යන්නේ Tinkercad කියන වෙබ්සයිට් එකේ. මම මේ ගැන කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. Tinkercad ගැන දන්නේ නැත්නම් ඔයාලා ගිහිල්ලා වෙරලා මම උඩින් කාඩ් එකක් දාන්නම්. ඒ වීඩියෝත් බලලා ඉන්න Tinkercad කියන වෙබ්සයිට් එකේ මොනවද කරන්න පුළුවන් කියලා සියලුම තොරතුරු මම මේ වීඩියෝ එකේ දාලා තිනවා. හරිනම් යාළුවනේ අපි බලමු. මම කිව්වා මුලින්ම අපිට ඕන වෙනවා Arduino board එකක් ඕන වෙනවා. හරි මෙන්න මෙතන තියෙනවා Arduino Uno board එකක් අපි ගත්තා. ඊට පස්සේ අපිට ඕන වෙනවා relay එකක්. අපි බලමු relay සුත් තිබ්බ මෙහි පල්ලෙහැ. මේකේ relay module නෑ. relay සම් වෙනම තියෙන්නේ. අපි relay එකක් ගමු මෙතනින් වෙනම. ඊට පස්සේ අපි ගමු relay control කරගන්න අපි ගමු NPN transistor එකකුත් ගමු. හරි ඊට පස්සේ අපිට ඕන රෙසිස්ටර් දෙකක් විතර ඕන වෙනවා. LED ටිකක් ඕන වෙනවා. ඒ ටිකක් දාගමු අපි මෙතනට. ඕන් NPN transistor එකක් ගත්තා. ඊට පස්සේ අපි ගමු transistor දෙකක් විතරයි. LED ටිකකුත් ගමු. LED දෙකක් ගමු. 1 2යි transistor දෙකකුත් ගමු අපි. හරියන්නේ component එක ගත්තා අපි. අපි මේකේ මුලින්ම කරගන්න ඕන Arduino board එකට wire සම්බන්ධ කරගන්න විදිහ ගැන මම මේකේ diagram එකේ කියලා දෙනවා. ඊට පස්සේ කෝඩ් එක ලියන විදිහත් මම චූටි එක්ස්ප්ලেইন එකක් දෙන්නම්. එක්සැම්පල් කෝඩ් එකක් අරගෙන ඉරලා මම ඔයාලට පැහැදිලි කරන්නම්. අපි මුලින්ම මේක වයරින් ඩයග්‍රෑම් එක අඳිමු. හරිනම් යාළුවනේ මෙතන තියෙනවා දැන් Arduino board එක සම්බන්ධ කරලා තියෙන relay එකකට. මෙතන relay module එක නැති හින්දා මම NPN transistor එකක් දාගෙන ඉවරලා relay එකට සම්බන්ධ කරලා තියෙන්නේ. මෙතනින් diode එකක් දාලා ඉවරලා මෙතනින් indicator light එකක් තියෙනවා. 13 වෙනි pin එකට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. හරිනම් යාළුවනේ දැන් මෙතන මට මේකේ මේ වෙබ්සයිට් එකේ contactor එකක් නැති නිසා මම මෙතනට මේ පොඩ්ඩක් comment එකක් දාලා ඉවරලා මෙතන contactor කියලා දාලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි දැන් ඩයග්‍රෑම් එකේ ඉන්නේ. ඒ කියන්නේ මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. දැන් Arduino board එක හරහා අපි දෙන ටයිම් ඉන්න එකකට හරි මොකක් හරි සිග්නල් එකක් එනකොට මෙතනින් මේ relay එක අල්ලනවා. ඒ කියන්නේ දැන් මම මේව දාලා තියෙන්නේ මිලිසෙකන්ඩ් 500න් 500ට on සහ off වෙන්න. මම ඔයාලට සිමියුලේට් කරලා පෙන්නන්නම්. ඔයාලා බලා ගන්න පුළුවන් දැන් මෙතන LED එක on වෙනකොට
මේ LED එකත් ඔන්න නැහැ කියන contact එකත් ඔන්න වෙනවා. ඒ වගේම මෙතන relay එකේ NCNO path එක මාරු වෙනවා බලා ගන්න පුළුවන් ඔයාලට මේ. මේ මිලිසෙකන්ඩ් 500 නෙමෙයි sorry තප්පරෙන් තප්පරයට මම දාලා ඉන්නේ. ඒක අපිට ඕන විදිහට වැලියු එක වෙනස් කරගන්න පුළුවන්. ඒක කෝඩ් එක ලියන කෙනාමත් තමයි ඒක තීරණය කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි දැන් අපි DC පැත්තේ වයරින් ටික වයරින් ඩයග්‍රෑම් එක සම්බන්ධ කරගන්න ඕන. මම ඔයාලට මේක මේ ප්‍රැක්ටිකල් එකත් කරලා පෙන්නන්නම්. එතකොට ඔයාලට ඔළුවට අයියා එක එයි. හරි එහෙනම් යාළුවනේ මේකේ කෝඩින් එක පැත්තට ගියොත් මහ ලොකු දෙයක් නෑ. මේ මොනවාද C++ වලින් ලියන්න තියෙන්නේ. මෙතන කියලා තියෙන්නේ 13 වෙනි පින් එක තප්පරයකදී ඔන් වෙන තප්පරයකදී ඕෆ් කරන්න කියලා තමයි මෙතන මම කියලා තියෙන්නේ. එක්සැම්පල් කෝඩ් එකක් අරන් තියෙන්නේ. හරි එහෙනම් යාළුවනේ අපි බලමු මේක ප්‍රැක්ටිකල් කරලා කොහොමද මේ වයරින් ඩයග්‍රෑම් එක කොහොමද දෙන්න ඕන කියලා මම ඔයාලට සම්බන්ධ කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ මෙතන දැන් මේ තියෙන කරලා පෙන්නලා තියෙන්නේ DC පැත්තේ තමයි ඔක්කොම ටික තියෙන්නේ. දැන් අපි කන්ටැක්ටර් එක සම්බන්ධ කරගන්නේ දැන් කන්ටැක්ටර් එක කන්ට්‍රෝල් වෙන්නේ IC එකක් හරහා නිසා මෙයාව DC පැත්තත් වෙනවා AC පැත්තත් වෙනවා. එතකොට අපි මේ කල්පනාවෙන්ම වැඩ කටයුතු කරන්න ඕන මෙයාගේ වයර් සම්බන්ධ කරනවා. නැත්නම් බැරි වෙලා හරි AC ලයින් එකක් DC ලයින් එකකට සම්බන්ධ වුණොත් එහෙම මේ සම්පූර්ණ පරිවර්තනය විනාශ වෙලා යනවා. හරි එහෙනම් යාළුවනේ ඔයාලා සම්බන්ධ කරද්දි කල්පනාවෙන් මේක සම්බන්ධ කරන්න ඕන. හරි එහෙනම් යාළුවනේ අපි යන් කොහොමද මේක ඇත්ත විදිහට ප්‍රැක්ටිකල් එක කරද්දි කොහොමද සම්බන්ධ කරගන්න විදිහට අපි යමු යාළුවනේ. හරි එහෙනම් යාළුවනේ මේන් තියෙන කන්ටැක්ට් එක මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ රිලේ මොඩියුල් එකක් මේක නා. මෙතනින් අපිට VCC සහ ground එක signal line එක වෙනම pin තුනක් වෙනවා තියෙනවා මේ මොඩියුල් එකේ. ඊට පස්සේ තියෙනවා මේන් තියෙන Arduino board එක. ඊට පස්සේ මම මෙතනින් ටෙස්ට් ලැම්ප් එකක් අරන් තියෙනවා. තව වයර් කැල්ලයක් අරන් තියෙනවා. ඊට පස්සේ Uno board එක ප්‍රෝග්‍රෑම් කරගන්න මගේ ලැප්ටොප් එකට සම්බන්ධ කරලා ඉවරලා USB type 2 කේබල් එකක් මෙතනට අරන් තියෙනවා. හරි එහෙනම් යාළුවනේ මුලින්ම Arduino board එකට කොහොමද රිලේ එක සම්බන්ධ කරගන්නේ කියලා ඉවරලා බලමු මුලින්ම. මම ජම්පර් කේබල් සෙට් එක උතරන් තියෙනවා. වැඩි ඕනේ ජම්පර් කේබල් 3යි ඕන. මුලින්ම අපි මෙයාගෙන් ground wire එකක් සහ VCC 5 volt ඕන. මේ රිලේ එක ඔයාලට දැකපුවම කියන්න පුළුවන් වෙනවා මගේ වීඩියෝ එක බලනවා නම් රිලේ ගැන වීඩියෝ එක බලනවා නම් ඔයාලට පැහැදිලි වෙන්න නම් මේක මේ රිලේ එක වැඩ කරන්නේ මොන වෝල්ටේජ් එකකින්ද කියලා ඔයාලට දකිද්දි කියන්න පුළුවන් වෙනවා. මම කියන්නම් මෙතන මේක මේ ඇවිල්ලා 5 volt වලින් වැඩ කරන රිලේ එකක් තමයි මෙතන තියෙන්නේ. හරි එහෙනම් Arduino board එකේ මෙතන 5 volt වලින් අපි මෙතන Arduino board එකේ 5 volt ඊට පස්සේ ground තියෙනවා. 5 volt line එකට එක pin එකක් සහ ඊට පස්සේ ඉතුරු wire එක ඇවිල්ලා 13 වෙනි pin එකට දෙනවා. මම කිව්වා test code එක තමයි ඉස්සෙල්ලා මම පෙන්නුවා මේ ඔයාලට simulation එකකිනුත් මේ 13 වෙනි pin එකට සම්බන්ධ කරන්න ඕන කියලා. හරි එහෙනම් මෙතනට wire ටික ඇවිල්ලා තියෙනවා. මෙතනත් ඔයාලට පේන්න තියෙනවා signal වලට S අකුර ගහලා ධන ඍණ වෙන වෙනම තියෙනවා. signal එකට දුඹුරු පාට wire එකේ signal එකත් මැද්දේ plus ඊට පස්සේ ground එක. හරි එහෙනම් යාළුවනේ මෙන්න මෙච්චරයි DC පැත්තේ wiring ටික. wiring diagram මෙන්න මෙච්චරයි තියෙන්නේ. relay එක සම්බන්ධ කරගත්ත Uno board එකට. ඊට පස්සේ අපි මෙයාට code එක upload කරගමු. මේ IC එකට code එක upload කරගමු. මම මෙයාට USB power දෙනවා. හරි. මම මෙයාට code එක දැන් upload කරගෙන ඉවරයි යාළුවනේ. මම මෙයාගේ code එක upload කරගත්තේ තප්පරයක් on වෙලා තියෙනවා. තප්පරයක් off වෙලා තියෙන තමයි මේකට මම code එක upload කරේ. ඔයාලට පේනවා මෙතනින් indicate කරන රතු පාටින් තප්පරයක් on වෙලා තියෙනවා. තප්පරයක් off වෙලා තියෙනවා. code එක upload කරන හැටි උඩ මම වීඩියෝ එකේ කොනකින් දාන්න. හරි එහෙනම් අපි ඊට පස්සේ AC පැත්ත කොහොමද වයර් කරගන්නේ කියලා වෙලා බලමු. හරි එහෙනම් යාළුවනේ අපි කන්ටැක්ටර් එකට සප්ලයි දෙන්න යනකොට මෙතනින් අපි බලන්න ඕන මෙයාගේ normally open අග්‍රේ සහ common අග්‍රේ normally close අග්‍රේ මොකක්ද කියලා ඉවර රිලේ එකේ හොයා ගන්න ඕන. දැන් මේ රිලේ මොඩියුල් එකක් ගත්තාම අපිට මේකේ අපිට පහසුව සඳහා මේ මොඩියුල් එකේ ගහලා තියෙනවා මේ ඔයාලට මේක ફોකස් කරලා පෙන්නන්න. මෙන්න තියෙනවා මේ පැත්ත normally close පැත්ත, මේ පැත්ත common එක, මැද්ද common එක, අනිත් පැත්ත normally open පැත්ත කියලා ඉවරලා මේකේ ගහලා තියෙනවා. දැන් සාමාන්‍ය අපි normal relay එකක් ගත්තාම check කරගන්න multimeter එක ආධාරයෙන් අපිට මේ common එක සහ normally close normally open හොයාගන්න පුළුවන්. හරි එහෙනම් යාළුවනේ අපි මේකේ දෙන්න ඕන මුලින්ම common අග්‍රයට live සැපියුමත් ඊට පස්සේ normally open පැත්තට ඒකේ out එකත් ගන්න ඕන. හරි එහෙනම් මෙතන wire දෙයක් කරන් මේකට සම්බන්ධ කරගන්න. common එකට direct live දෙනවා. හරි common එකට on direct live සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ මම කිව්වේ normally open පැත්තට තමයි මෙයාගේ out එක ගන්න ඕන.
normally open පැත්තටත් අපි out එක සම්බන්ධ කරගමු. හරි එහෙනම් යාළුවනේ relay එකට wire සම්බන්ධ කරලා ඉවරයි අපි. දැන් ඊළඟට අපි wire සම්බන්ධ කරන්න ඕන contact එකට. contact එකේ ඔයාලා දන්නවා A1 සහ A2 වලට තමයි live සැපයුම සහ neutral සැපයුම ලබා දෙන්න ඕන. මේක 3 phase contact එක නෙමෙයි. මේක ඇවිල්ලා single phase contact එකක් නිසා neutral A1 වලට හෝ A2 එක neutral එක A1 වලට හෝ A2 වලට live සැපයුම තමයි ලබා දෙන්න ඕන අපි. අපි මේකේ live සැපයුම දෙමු අපි A2 වලට live සැපයුම දෙමු. A2 update relay එක හරහා එන live සැපයුම ලබා දුන්නා මේ විදිහට. ඊට පස්සේ අපි A1 වලට neutral එක සම්බන්ධ කරමු. හරි එහෙනම් අපි neutral wire එක අරගෙන ඉවරලා A1 වලට ලබා දෙමු. හරි මේ ආවිලා direct neutral එකක්. හරි මේ දැන් හරි අපිට contact එකේ supply on අපි දීලා තියෙන්නේ coil supply එක අපි දීලා තියෙන relay එක හරහා. දැන් පරිපථ සතහන සම්පූර්ණයි. හරි මෙන් තියෙන direct neutral එක තියෙනවා. ඊට පස්සේ තියෙන direct live එක තියෙනවා. ඊට පස්සේ එයාගෙන් signal line එක ගිහිල්ලා වෙලා තියෙන A2 වලට. දැන් අපි මෙතන Arduino board එකෙන් සහ Arduino board එක සම්බන්ධ කරලා තියෙන relay එකට. එතකොට දැන් මෙයා තප්පරයක් මෙයා IC එක ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ තප්පරයක් ඔන් වෙලා තියෙන තප්පරයක් ඕෆ් වෙලා තියෙන්නේ. එතකොට මේ relay එක අල්ලනකොට මෙයාගේ හරහා විදුලි සැපීම ගිහිල්ලා මේ contact එක අල්ලන විදිහ තමයි දැන් අපි හදලා තියෙන්නේ. අපි එහෙනම් මෙයාට supply දීලා බලමු. Uno board එකට සාමාන්‍යයෙන් 5 volt වල ඉඳලා 12 volt වෙනකන් දෙන්න පුළුවන්. මම මෙතන 12 volt සැපීමක් සහ මෙතනට 230 විදුලි සැපීම ලබා දීලා වෙලා බලමු කොහොමද contact එක අල්ලන විදිහ මේක relay එක on off වෙන විදිහට. හරි එහෙනම් යාළුවනේ මම මේකට 230 විදුලි සැපීමක් සහ මෙතනට මම 12 volt සැපීමක් කරන් තියෙනවා. හරි එහෙනම් අපි Uno board එක power up කරලා බලමු කොහොමද මේක වැඩ කරන විදිහ. හරි එහෙනම් යාළුවනේ ඔයාලට සද්දය එහෙනම් ඇති මේක අල්ලන සද්දේ contact වෙන සද්දේ හරි ඔන්න පේනවා. හරි ඔයාලට ඒත් එක්කම බලා ගන්න පුළුවන් මෙතන රතු පාට ලයිට් එක ඔන් වෙනකොට මෙයා contact වෙනවා off වෙනකොට මෙයා contact එක අතහරිනවා. හරි එහෙනම් යාළුවනේ ඊළඟට අපි කරගමු මේ contact එක හරහා අපි test bulb එකක් පත්තු කරගමු. එතකොට ඔයාලට තවත් idea එකක් එයි කොහොමද මේක මේ වෙන්නේ කියලා. හරි දැන් අපි කිසිම කියන්නේ timer එකක් විදිහට අපි භාවිතා කරේ Arduino board එක අපිට ලේසියෙන්ම සරලව අපිට කැමති විදිහට මේක ප්‍රෝග්‍රෑම් කරලා ඉල්ලලා මේ contact එක අල්ලගන්න පුළුවන්. එක්කෝ sensor එකේ value එකක් වුණත් මේකට ලබා දීලා වෙලා මේ contact එක මේ අල්ලන්න කියන්නේ on සහ off කරගන්න හැකියාව තියෙනවා. දැන් මම මෙතන උදාහරණයක් විදිහට නිකන් example code එකක් කරන් තමයි දැන් ඔයාලට මේ පෙන්වන්නේ. මම තව ඉස්සරහ වීඩියෝ එකේදී sensor එකකින් value එකක් කරගෙන contact එකක් අල්ලන විදිහ කියන්නේ contact එකෙන් මොකක් හරි යම්කිසි උපකරණයක් on off කරගන්න විදිහ වීඩියෝ එකක් ගේන්න යාළුවනේ. හරි එහෙනම් අපි මෙයාට testing bulb එකක සම්බන්ධ කරලා ඉල්ලලා බලමු කොහොමද වෙන්නේ කියලා. හරි එහෙනම් මම දැනට මෙයාගේ විදුලි සැපීම වයින් කරගන්නවා. හරි එහෙනම් යාළුවනේ testing lamp එකේ wire දෙක මම මෙතන යටට සම්බන්ධ කරගන්නම්. ඕන අග්‍රය සම්බන්ධ කරගත්තා මේක AC single phase current එක හින්දා ගැටලුවක් නැහැ 3 phase නොවන නිසා. හරි එහෙනම් මෙයාගේ out එකට මම සම්බන්ධ කරගත්තා. උඩින් supply දෙනකොට මම neutral එක මෙතනින්ම loop එකක් දාගන්නම් මෙතනට. ඊට පස්සේ direct live සැපයුමක් ගන්නම්. අපි මේ command එක හරහා ගමු direct live එක. හරි direct live එක ගමන ගත්තා. මෙතනින් command එකට එන සැපයුම තමයි මම මේකට direct live ගත්තේ. දැන් ලොකු උපකරණයක් භාවිතා කරනවා නම් මේකට සම්පූර්ණයෙන්ම ඒකට අදාළ වයර් එකකින් තමයි වයර් කරන්න ඕනේ. දැන් මෙතන මේ ටෙස්ටිං ලැම්ප් එක පත්තු කරලා පෙන්නන්න ඕන නිසා තමයි දැන් මම මේකෙන් මේ ලූප් එකක් දාගන්න යාළුවනේ. හරි ඒකෙන් හැම රිටර්න් වයර් එක සම්බන්ධ කරනවා. මෙයාගේ බේස් එක කියන්නේ T2 නෙමෙයි T3 වලට. හරි T3 වලට සම්බන්ධ කරගත්තා. හරි මම නිව්ටල් එක මෙතනින්ම ලූප් එකක් දාගන්නවා. ඩිරෙක්ට් නිව්ටල් එක මෙතනට ඇවිල්ලා තියෙන නිසා මෙයාව ගලවලා ඉවරලා එයාගෙන් මෙහෙම ඩිරෙක්ට් නිව්ටල් එකක් දාගන්නම්. මේකේ පරිපස්සරහන ඔයාලට පැහැදිලි වගේ නම් මම අහපව පල්ලෙහාන් ලින්ක් එකක් දාලා තියන්නම්. මේකේ පරිපස්සරහන ඇඳලා ඉවරලා වෙනම ලින්ක් එකක් දාලා තියන්නම් ඔයාලට. ඒත් එක්කම මම ඇඳපු තින්කැඩ් එකේ පරිපස්සරහනටත් ඔයාලට ලේසියෙන් යන්න පුළුවන් වෙන්න පල්ලෙහාන් ලින්ක් එක දාලා තියන්නම් යාළුවනේ. හරි මේ ඩිරෙක්ට් නිව්ටල් එක ගත්තා. ඒක සම්බන්ධ කරා T2 වලට. හරි අපි මෙයාට බල්බ් එකක් දාලා ඉවරලා බලමු කොහොමද මෙයාගේ on off වෙන්නේ කියලා. හරි අපි බල්බ් එක සම්බන්ධ කරගත්තා. හරි එහෙනම් යාළුවනේ මෙයාව අපි power up කරලා බලමු. හරි ඔයාලට බලා ගන්න පුළුවන්. කැමරාව පොඩ්ඩක් අවුල් වෙනවා මෙයාව ලයිට් එක පත් වෙන නිසා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක වැඩ කරන්නේ. අපිට මට ඔයාලට මේකෙන් පෙන්වන්න ඕමනා වුණේ අපි කොහොමද IC එකක් කරහා ඒ කියන්නේ IC එකක් කරහා කොහොමද අපි contact එකක්
පාලනය කරගන්න විදිහ තමයි මට ඔයාලට මේකෙන් පැහැදිලි කරන්න දෙන්න ඕනුනේ. හරි එහෙනම් යාළුවනේ දැන් ඔයාලා දන්නවා කොහොමද Arduino board එකක් use කරලා ඉවරලා කොහොමද මේ contact එකක් අල්ලගන්නේ සහ මේකට අදාළ කරන උපකරණයක් දාලා ඉවරලා කොහොමද වයර් සම්බන්ධ කරන්නේ කියලා. මේකට Arduino board එකක් උමනාවක් නැහැ. මම ඔයාලට පහසුව සඳහා තමයි මේ Arduino board එකක් ගත්තේ. ඒ කියන්නේ Arduino board එකක් ගත්තම අපිට මේක කරන්න දෙයක් නැහැ. ඇත්තටම මේ example code එකක් අරගෙන ඉවරලා අපිට timer එකක් හදා ගන්න නම් මේකට upload කරගන්න විතරයි තියෙන්නේ. ලොකු වැඩක් නැහැ. දැන් 555 IC එකක් ඕන නම් පාවිච්චි කරලා ඉවරලා මේ relay එකක් අල්ලලා ඉවරලා මේ contact එක on off කරගන්න හැකියාව තියෙනවා අපිට. කොහොම හරි අවුලක් නැහැ. ඒ කියන්නේ අපිට කැමති විදිහකට අපි මේ contact එක on off කරගන්න පුළුවන් මේ timer එක. දැන් මම Arduino එකත් එක්කම වැඩ කරන නිසා මට මේක පහසු නිසා තමයි මම ඔයාලට මේ විදිහ පෙන්නුවේ. මොකද දැන් relay එකක් කරා contact එකක් අල්ලන විදිහ ඔයාලට සාමාන්‍යයෙන් තේරෙන්නේ නැතුව ඇති කියලා තමයි දැන් මම මේක explain කරේ. හරි එහෙනම් යාළුවනේ අදට වීඩියෝ එක අවසానයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. like කරන්න, වීඩියෝ එක හොඳයි නම් share කරන්න. පල්ලෙහා මගේ TikTok link එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා follow පාරක් දාන්න යන්න යාළුවනේ. හරි එහෙනම් කට්ටියට සුබ දවසක්. thank you.